karu pindima piya mihitale ransanda vilasindile eya me ape tun singhale අයිබෝන් සුබ දවසක් අදත් අපි මාස් මීඩියා නිවුස් පොලිටිකල් පැය තුළින් ඔබත් එක්ක මේ විදිහට කතා බහ කරන්න තවත් ගාල්ල මහනගර සභාව සඳහා අපේක්ෂකත්වයේ එහෙම නැත්නම් ගාල්ල මහනගර සභාව සඳහා ඉදිරිපත් වන අපේක්ෂක සමගමයි කතා බහ කරන්න සූදානම් වෙන්නේ දේශපාලනයේ පරණත අපේක්ෂකෙක් සමග තමයි කතා බහ කරන්න සූදානම් වෙන්නේ ප්‍රියන්ත සහබන්දු මහත්මයා අයිබෝන් කියලා ඔබට මොන පිළිගන්න එතුමන් නියෝජනය කරනවා මඩවල මුල්ල කොට්ටාෂයේ මඩවල මුල්ල උතුර සහ මඩවල මුල්ල දකුණ කොට්ටාෂය තමයි නියෝජනය කරන්නේ. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා ඔබට මේ වචන කීපය එහෙම නැත්නම් මේ වැඩසටහන නරඹලා ඔබ හිතන්න මෙතුමන්ව මෙවර පළාත් පාලන මැතිවරණයේ ඔබේ ගම සංවර්ධනය කරන්න නියෝජනය කරමින් පළාත් පාලන මැතිවරණයේ ජයග්‍රහණය කරවීම ඔබ සතුයි. එයයි අපි මේ ගල් ප්‍රදේශයට ඇවිල්ලා මේ විදිහට ඔබත් එක්ක එකතු වෙලා මේ උත්සාහ කරන්නේ මේ ගම සංවර්ධනය කරන්න ඔවුන් තුල තිබෙන වැඩපිළිවෙල මොකක්ද කියලා ඔබට ලබා දෙන්න. මම මුලින්ම කැමති ඔබතුමන්ගෙන් දැනගන්න ඔබතුමන් කොහොමද දේශපාලනට අවතීර්ණ වෙන්නේ? කොයි කාලවකවානුවේද ඔබතුමන් දේශපාලනට අවතීර්ණ වෙන්නේ? මම මීට පෙර පැවිදි නගරසභාවට කලින් නගරසභාවේ තරුණ අපේක්ෂකයෙක් හෙට ඔය 35 අඩු කණ්ඩායමට මට ඉදිරිපත් වෙන අවස්ථාව හම්බුණා. එහෙම ඉදිරිපත් වෙනකොටත් මම යාළ සම්පකාර සෝසියාව සම්පකාර සමිතියට මට ඒකේ තරුණ අපේක්ෂකයෙක් හැටියට මම ඉදිරිපත් වෙලා මම ඒකේ අධ්‍යක්ෂකවරයෙක් වෙන්න මට හම්බුණා. දිස්ත්‍රික් ඡන්දපදනමත් වේදිකේ සමිතියේ මිනිස්සු මට සහයෝග දීලා මම ඒකේ අධ්‍යක්ෂකවරයෙක් කරගත්තා. ඊනමතව මම රාජකාරී කරන්නේ ගාල්ල කඩස්සර රාජකීය මණ්ඩලයේ රාජකාරී කරේ. ඒ හරහාත් මම දේශපාලනයට පිවිසෙන කලින් ඉඳලම මිනිසුත් එක්ක මිනිසුන්ට උදව් කිරීම අතින් සම්බන්ධතා ගොඩනගීම අතින් මම මට ඒකට අවස්ථාවක් උදා වෙලා තිබුණා. ඒ විදිහ තමයි තුමන් දේශපාලනට පැමිණෙන්නේ. ඉතින් ඔබ හොඳට දන්නා හඳුනන කෙනෙක්. ඒ නිසා මඩවල මුල්ල කොට්ටාෂය නියෝජනය කරන එතුමන් මෙවර පළාත් පාලන මැතිවරණයේදී ශ්‍රී ලංකා පුද්ජන පෙරමුණ නියෝජනය කරමින් ගාල්ල මහනගර සභාවට පත් වෙන්නට මන්ත්‍රීවරයෙක් වශයෙන් පත් වෙන හැකියාව ශක්තිධර වාසනාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. මම ඔබතුමන්ගෙන් දැනගන්න කැමතියි ඔබතුමන් ඒ දේශපාලනට පැමිණෙන කාලවකවානුවේ තිබුණු දේශපාලන වාතාවරණය සහ වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳ ඔබතුමන් ධර්ම කෞත්‍යලක මතය මොකක්ද? අද වෙනකොට ඇත්තටම අපි මිනිස්සුත් එක්ක කටයුතු කිරීම නිසා ඒ දේශපාලනට ඇවිල්ලා දේශපාලනේ ඇත්තටම අපි කරන්න අද පහ නැත්නම් මහජනතාවත් එක්ක කටයුතු කරන්නේ පහසුවක් කියලා තියෙනවා. මොකද මම මිනිස්සුත් එක්ක වෙනුර ගැටලා මිනිස්සුන්ට කරන්න පුළුවන් උදව් මගෙන් ඉටු සේවාවන් මම මට පුළුවන් උපරිමාකාරයෙන් මම මිනිස්සුන්ට කළා තියෙනවා. මට වෙලාවක් එකතු වුණ නැහැ. ඉඩ ලැබෙන හැම මොහොතකම මම මහජන සේවය සඳහා කැපවෙමින් හිටියා. මම කවුරු මොනම දෙයක් කර මොනම අවස්ථාවක මම අගහැරලා නැහැ. කවදාවත් මේ පැහැර හැරීමක් කළ නැහැ. මිනිසුන්ගේ මම ඉතු යුතු දෙයක් තුන මම ඉෂ්ට කළා තියෙනවා. එන්න මට මේ මෙවර මැතිවරණ ඉදිරිපත් කරන මට ඒක පහසුවක් කියලා දෙන මිනිස්සු ළඟට ගිහිල්ලා ඡන්දේ ඉල්ලන්න පුජ්‍යලිකවත් මට ඒක මේ එහෙම වාතාවරණය නිර්මාණය කරන මිනිස්සුත් එක්ක කටයුතු කරමු නිසා මම සුහදව. ඒ විදිහට තමයි එතුමන් ප්‍රකාශය කරන්නේ. මොකද ඔබ දන්නවා එතුමන් පිළිබඳව. ඒ නිසා එතුමන් ඔබ ළඟට ඇවිල්ලා ඒ මනාපය ඉල්ලන්නේ මෙවර පළාත් පාලන මැතිවරණය ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව මේ කරන්නා වූ වැඩ කටයුතු තවත් සාර්ථකව කරමින් ගම දියුණු කරන්න ඔබේ සංවර්ධනය කරන අධ්‍යාත්මිකව එහෙම නැත්නම් අධ්‍යාපනික වශයෙන් මේ යටිතල පහසුකම් දියුණු කරමින් අපි මානුෂීය වශයෙන් දියුණු වලට අවශ්‍යයි. ඒ නිසා තමයි අපි මෙවර පළාත් පාලන මැතිවරණයේ නිවැරදි අපේක්ෂක අපේක්ෂිකාවන් ඔබේ ගම නියෝජනය කරන්න කියන කාරණාව අපි ඔබට බාර දීලා තියෙන්නේ. මම අවසාන වශයෙන් ඔබතුමන්ගෙන් දැනගන්න කැමති දැන් ඔබතුමන් මඩවල මුල්ල කොට්ටාෂය නියෝජනය කරමින් උතුර දකුණ ඒ දෙකම උතුර දකුණ ග්‍රාමන්දාරිව සම්බන්ධයක එකතුව තමයි මඩවල මුල්ල කොට්ටාෂය නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මේ මඩවල මුල්ල කොට්ටාෂය නියෝජනය කරමින් තමයි ඔබතුමන් මෙවර පළාත් පාලන මැතිවරණයට ඉදිරිපත් වෙලා තියෙන්නේ. දැන් ඔබතුමන් මෙවර පළාත් පාලන මැතිවරණයට ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව මන්ත්‍රීවරයෙක් වශයෙන් ඔබතුමන් ගාල්ල මහනගර සභාවට ගියාට පස්සේ ඔබතුමන්ගේ මොන වගේ වැඩපිළිවෙළද තියෙන්නේ මේ ගම සංවර්ධනය කිරීම සඳහා?
ඇත්තරම බොහොම සතුටු වෙනවා. ඇත්තරම අපි ග්‍රාම සේවසම් මට ගලින් නගර සභාව 43ක් තිබුණා අපි මන්ත්‍රී කෙනෙක් හැට. ඒ 43ෙම ගිහිලා මනාප එකතු කරගෙන මන්ත්‍රී කෙනෙක් වෙච්ච මට මම පහුගිය කාලේ ඒ ග්‍රාම සේවසම් 43ෙම කියන මිනිස්සුන්ට උදව් කරපු අයට මට කටු වෙන සහයෝගයක් දක්වන්න කටයුතු කරන්න සිද්ධ වුණා. මම ඒත් හැමදේම කරලා පුළුවන් විදියට. නමුත් මෙවර දැන් මට ග්‍රාම සේවසම් දෙකකට මම සීමාල් දින කොට්ටාස ක්‍රමය තුළ මම හිතනවා ඒක තුලින් ඇත්තරම හැම පුරවැසියෙකුටම පෙගාලා ඉන්න සීමිත ග්‍රාම සේවසම් කොට්ටාස කීපෙට මන්ත්‍රී කෙනෙක් ස්ථිර වශයෙන්ම මොන පක්ෂයෙන් හෝ ලැබෙනවා. ඒක තුලින් ඇත්තටම මම හිටපු මන්ත්‍රීවරයෙක් හරියට මම දැක්ක සමහර කටයුතු අපිට කරගන්න ගියහම නගර සභාව හරහා කියන කියන්නේ අවස්ථාව ලබා ගැනීමට සමහරට ලොකු මහනගර සභාවක් හැදේ තියෙනවා. මිනිස්සු ජනගහණය වැඩිකම නිසා සංකීර්ණයේ සමහර වැඩ කරනවා. දැන් මේක තුල කොට්ටාසයක් හැදේ තියෙනකොට ඇත්තටම මිනිස්සුන්ට මම උදාහරණයක් ගත්තොත් අපි හිතමු මිනිස්සුන්ට තියෙන ලොකු ගැටලුවක් තමයි විදුලි ඊදි ලාම්පු වුණත් මිනිසුන්ට ඒක දැවි ගියොත් ඒක දින දෙක තුනකින් අලුත් වැඩියා කරගන්න හැන මිනිස්සු සතුටටපත් වෙනවා. පහුගිය කාල පුරා අපිට හිම දේවල් කරගන්න සමහරට බැරි වුණා. සුමාන ගණන් සමහර ඒවා එක අලුත් වැඩියා කරගන්න කාලය ගත වුණා. දැන් මේ අලුත් ක්‍රමය තුළ මම බලාපොරොත්තු වෙන එක වැඩසටහනක් ඉදිරිපත් කරන මම මගේ ප්‍රතිපත්ති ප්‍රකාශන මම ඉදිරිපත් කරන මිනිසුන්ට කොට්ටාසයක යුනිට් එකක් හැටියට විදුලි ඒ විදුලි ලාම්පු දල්වන්නේ කොට්ටාසයට මම අනිවාර්යෙන් අපි ඉදිරිපත් කරගන්නවා. එයා දැනගන්න ඕනේ ඒ කොට්ටාසේ තියෙන විදුලි පහන් දැල්ලුවට පස්සේ හවස ගිහිල්ලා බලලා පිච්චිච්ච ලාම්පු කොච්චරද කියලා බලලා ඊට පස්සේ ඒක වර්ධා කරලා දවසක් ඇතුළත ඒක හදලා යථාර්ථත්වයට පත් කරනවා. ඒ වගේම ඊළඟ කසල ප්‍රශ්න ගත්තා. අපි දැන් ගත්තම නගර සභාව කොට්ටාස 20කට බෙදලා තියෙන්නේ. ඒ කොට්ටාස 20ට කසල මේ කියන්නේ සුපර්වයිසර් 20ක්ත් එක්ක යුනිට් 20කට වෙන් කරොත් ඒ කොට්ටාස 20ම අපිට පුළුවන් මන්ත්‍රීවරු හැටියට හොයා බලන්න. ඒතොර මේ මිනිස්සු කිසිම කෙනෙකුට මහජනතාවට ගැටලුවක් නොවෙන්න මිනිස්සුන්ගේ කසල ප්‍රශ්නේ ඉතා සාධාරණ විසඳන්න පුළුවන් වෙනවා. ඒ වගේ මිනිස්සුන්ට තියෙන අනිත් ගැටලු තියෙනවා. තව නගර සභාවෙන් ඉස්තිවෙනු බල දේවල් තියෙනවා, සේවාවන් තියෙනවා. ඒ සේවාවන් සියල්ලම කොට්ටාස ක්‍රමය තුළ ඉතා පහසුවේ මිනිස්සුන්ට විසඳලා දෙන්න හැකුණු වැඩ පිළිලක් අපි ඉදිරිපත් කරනවා. දැන්ට අපි ඉදිරිපත් කරලා තියෙනවා. අපි ඒකෙන් මහජනතාවට නම් අතන වරිපණංගේ වන ජනතාවට කරන්න පුළුවන් උපරිම සේවය කිරීමට නියෝජිතයෙක් වෙන බලාපොරොත්තු වෙනවා. අපි ඇත්තම ඡන්දිල්ලන් මිනිසුන් ළඟට ගිහිල්ලා දෙන ඡන්දෙට අපි නියෝජිතයෙක් කරගන්න කියලා. ඡන්දයක් කරා මන්ත්‍රී කෙනෙක් වෙලා ඉන්න නෙමෙයි, නියෝජිතයෙක් කරගන්න වෙනත් රාජ්‍ය ආයතනයක හා ගාල්ල මහනගර සභාව එක්ක අතරමැදියෙක් හැටියට අපි භාවිතා කරලා මිනිස්සුන්ගේ ප්‍රශ්න ටික විසඳ ගන්න කෙනා තමයි මිනිස්සුන්ගේ අපි ගිහිල්ලා ගෙවලට ගිහිල්ලා කියන්නේ ඉල්ලන්නේ ඒක. අපිට ඒක කරන්න පුළුවන්, කැප වෙන්න පුළුවන්, අපිට කාලය දෙනවා. අපි නැත්තම් මහජන නියෝජිතයෙක් වීමෙන් ඇති ප්‍රයෝජනෙකුත් නෑ නැත්තම්. ඔව්. එතකොටගේ මේ කතා බහ තුළ ඔබට දැනගන්නට, දැක ගන්නට ලැබෙන්නට ඇති කොහොමද එතුමන් තුළ තිබෙන හැකියාව කියන කාරණාව. ඒ නිසා අපි ප්‍රාර්ථනා කරමු ප්‍රියන්ත සහබන්දු මහත්මයාට මඩවල මුල්ල කොට්ටාසය නියෝජනය ක්‍රමෙන් මෙවර ගාල්ල මහනගර සභාවට තේරීපත් වනට හැකියාව ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙන්නේ කියලා බෙහෙත් ස්තුතිවන්ත වෙන ඔබමන් තවත් සමග සම්බන්ධ වීම සම්බන්ධයෙන් අපි සූදානම් තවත් දවසක මෙවැනි වැඩසටහන කියන බොහොම නෑ. සුවහස් ගණන් මෙය මව්බිම්.